දුවෙකුගේ ජීවිතයේ ඇයට හමුවන ලස්සනම ආදරය හිමිවන්නේ තමන්ගේ තාත්තගෙන්. මේ ලෝකේ ඕනම දුවෙක්ට ඒක පොදුයි. ඉතින් වීඩියෝ එක බලන්න කලින් අපිව සබ්ස්ක්‍රයිබ් කරලා අපිත් එක්ක එකතු වෙන්න කියලා ආරාධනා කරනවා. මොහු හරිම ආදරණීය චරිතයක්. මනුරංග විජේසේකර අපේ රටේ බොහෝ දෙනාගේ ආදරය දිනාගත්ත ජනප්‍රිය කලා ශිල්පියෙක්. ඔහු හැම වෙලාවකම වගේ ලියන කියන කාරණා හරි වෙනස්. මේ නිසාම ඔහු වටා එක්වුණු ප්‍රේක්ෂකාගාරයක් ඉන්නවා කියන එකක් බොහෝ දෙනෙක් දන්නා කාරණයක්. තමන්ගේ ආදරණීය දියණියගේ උපන්දින දවසේ පියෙක් විදියට ඔහුට විශේෂයි. ඒ ලස්සන දවස වෙනුවෙන් ඇයට මනුරංග එක් කරලා තිබුණේ මෙන්න මේ වගේ ආදරණීය සටහනක්. සුබ උපන්දිනයක් යාළුවා. ඔයාට දැන් අවුරුදු 6ක්. හැබැයි ඒ අවුරුදු 6ට අපි සෑහෙන අත්දැකීම් ගොඩක් ලැබුවා. ඔයාට දෙන්න ලොකු දේවල් නෑ. එදත් අදත් හෙටත් අපි ඔයාට දෙන්නේ ඔයාට ඔයා වෙන්න තියෙන නිදහස දුවේ. කවදා හරි ඔයාට තේරෙයි මේ ලෝකේ තියෙන වටිනම දේත් ඒක කියන එක.